Hello guys, we are with the EBMS question session, question number 24, and the first one they says find out the details of the students who got the lowest mark in the subject of science in the second term examination and the class in which he is studying. මෙතනදී කියන්නේ ඔයාලට හොයන්න කියලා science වලට lowest mark ගත්ත student ගේ ඒ වගේම second term test එකේදී ඒ student ගේ සම්පූර්ණ details හොයන්න කියලා. ඒ කියන්නේ එයා ඉගෙන ගන්න පන්තිය එයාගේ විස්තරات එක්ක ඒක තමයි මෙතනදී හොයන්න කියලා තියෙන්නේ. Then the second one they says arrange the marks obtained by all the students for the science subject held on 2022 3rd 15 in ascending order. මෙතනදී ඔයාලට ascending order විදියට students ලගේ science වලට මෙන්න මේ දවසේ ගත්ත mark එක හොයන්න කියලා තියෙනවා. Third one they says find information of all students who obtained marks between 40 and 80 in the mathematics subject of the examination held on 2020 7 and 10. මෙතනදී ඔයාලට කියන information ටික හොයන්න කියලා students ලාගේ marks 40යි 80යි අතර mathematics වලට ගත්ත මෙන්න මේ දවසේදී කියලා එක තමයි මෙතනදී ඔයාලට කියන්නේ. last one this is attend the above result in descending order. descending order විදිහට මෙන්න මේ result ටික කොහොම හදන්න කියලා තමයි මෙතනදී කියන්නේ. දැන් අපි බලමු ඒ ටික කොහොමද හදාගන්නේ කියලා. මේකෙදි වගේ මුලින්ම අහන ඔක්කොම details හොයන්න කියලා lowest mark ගත්ත subject එක විදිහට දෙනවා එයාලා science කියන subject එක. ඒ වගේම second term එකේදී එතකොට එයාගේ ඒ කියන්නේ ස්ටුඩන්ට් ගේ ඔක්කොම ඩීටේල්ස් ටික හොයාගන්න ඕනේ එයා ඉන්න ක්ලාස් එක වගේම එයාගේ ඔක්කොම ඩීටේල්ස් ටික. දැන් අපිට මේ කෝඩ් එක අපි ඉස්සෙල්ලා වයින් කරගමු. වයින් කරගෙන අපිට දාගන්න පුළුවන් මෙන්න මේ විදිහට කෝඩ් එක අපිට හදාගන්න පුළුවන්. මේකෙදි අපි ස්ටුඩන්ට් ගේ ඩීටේල්ස් හොයන ඉන්න ස්ටුඩන්ට් ගේ ඉන්ඩෙක්ස් නෝ එක ඒ වගේම ෆස්ට් නේම් එක ලාස්ට් නේම් එක ගන්නවා. ඊට පස්සේ ජෙන්ඩර් එක ඒ වගේම කන්ටැක්ට් නම්බර් එක ඊට පස්සේ එයා ඉන්න ක්ලාස් එක ගන්නවා. ඊට පස්සේ ඒක ගන්න ස්ටුඩන්ට් කියන ටේබල් එකේ ඊළඟට අපි ඉනර් ජොයින් කරගන්නවා ක්ලාස් එක. ඉතින් ක්ලාස් එකේ ක්ලාස් ID එක ඒ වගේම ක්ලාස් නේම් එක ඊට පස්සේ ස්ටුඩන්ට් ගේ ඉන්ඩෙක්ස් නම්බර් එක ගන්නවා. ඊට පස්සේ සිලෙක්ට් කරගන්නවා මෙන්න මේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එක ඒ ඉන්ඩෙක්ස් නම්බර් එක. ඊට පස්සේ from කියලා අපි ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකෙන් ගන්නවා මේ මාක් එක. ඊළඟට in කියලා දාලා දෙනවා මෙන්න මේ අඩුම ලකුණු ගත්ත එක තමයි අපිට ඕනේ. එතකොට අපි අර කලින් දාගත්ත කෝර් එක අපි මේ විදිහටම දාගන්න. හැබැයි මෙතන දවසක් දෙන්නේ නැති ඉඳ අපිට ඕන මෙන්න මේක වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ subject on කියලා දාලා තියෙන එක අපිට අයින් කරන්න පුළුවන්. මෙන්න මේකේ අහලා තියෙන maths වලට මේකෙදී අහලා තියෙන science වලට ඉන්න. එතන අපිට මේ mathematics කියන එක මෙතන අපි science දාලා තියෙන එක අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. දැන් science එක අපිට දාන්න පුළුවන්. මොකද අපි කලින් කෝර් එක අපි විදිහට දාගත්ත හින්දා මෙතන අපි maths එක වෙනස් කරලා ඒකට science කියන subject එක දාන්න පුළුවන්. ඊට පස්සේ lowest mark එක තමයි අපි අරන් තින්නේ. එතකොට මෙන්න මේ අපි student exam mark record එකෙන් ගන්නවා. ඒකේ term ID එක ඊට පස්සේ in එකක් දාලා අපි exam term කියන table එකෙන් තමයි අපි ඒක ගන්න ඕනේ. ඊට second term එකෙන් තමයි ගන්නෙ. ඊට පස්සේ එයාලා දීලා තිබ්බා second term එකේ ඒ වගේ science කියන subject එකේ හින්දා අපි ආයේ subject එකක් දාගන්න ඕනේ. මෙන්න මේ student exam mark record එකේ subject එකේ ඒ subject එකේ ID එක ගන්න. ඊට පස්සේ ඒකත් වෙන subject කියන table එකේ subject ID එක. ඊට පස්සේ from කියලා දාලා subject එක ගන්නවා. මෙන්න මේ subject එකේ subject name එක යාලා දීලා තිබ්බ science කියන subject එක තමයි අපි එතනින් ගන්නවා. ඊට පස්සේ අපි මේ විදිහට ඒ දාපු වරහන් වහලා මේ විදිහට අපි execute කරගත්තම මෙන්න මේ විදිහට සතිත්‍රා වික්‍රමසිංහ කියන කෙනාගේ තමයි ඒ details ටික එන්නේ. ඒතකොට එයා 11A එකේ තමයි එයාගේ ස්ටඩි කරන ක්ලාස් එක වෙන්නේ. ඒ විදිහට තමයි මේ ෆස්ට් එකට ආන්සර් එක වෙන්නේ. ස්ටුඩන්ට්ස් ලාගේ මොකේද science කියන subject එක මෙන්න මේ කියන දවසේ හැබැයි ඒක හොයන්න කියලා තියෙනවා ascending order විදිහට. එතකොට ඒකෙදී අපිට මුලින්ම මෙන්න මේ විදිහට කෝර් එක අයින් කරගමු. එතකොට මේකෙත් අපිට ස්ටුඩන්ට්ස් ලාගේ ඩීටේල්ස් ටික ඕනේ හින්දා මෙන්න මේ ස්ටුඩන්ට්ස් ලාගේ ඩීටේල්ස් එක ඉන්ඩෙක්ස් නම්බර් එක ඊට පස්සේ ෆස්ට් නේම් ලාස්ට් නේම් ජෙන්ඩර් ඒ ටික අපි ඔක්කොම ටික ගන්නවා. එතකොට අපි ආයෙ මෙන්න ෆිල්ටර් කරගන්නවා මෙන්න මේකේ එක්සෑම් ටර්ම් එක ඒකේ ඩේට් එකත් ඕනේ හින්දා ඒකත් අපි මෙව කරලා තිනවා. ඒකත් අපි මේ විදිහට අරගෙන ඉනර් ජොයින් එක යූස් කරනවා. ඒකේ ක්ලාස් එක ගන්නවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එක ගන්නවා. ඊළඟට subject එක ගන්නවා. ඊට පස්සේ exam term කියන ඒ tables ටික අපි ඔක්කොම ටික අරගෙන ඊට පස්සේ මෙයාලා දීලා තියෙන condition එක අපි මෙතනින් දෙනවා science කියන subject එක. ඊට පස්සේ exam term එකේ date එක මෙන්න මේ දවස. ඊට පස්සේ ආයෙ යාලා කියලා තියෙන ascending order විදිහට දෙන්න කියලා. එතකොට අපි මේක නොදී මේක අපි execute කරගත්මු. ඉස්සෙල්ලම බලන්න ඒක කොහොමද ඒක වෙන්නේ කියන එක. මේ විදිහට දාලා නිකන් execute කරගත්තම මෙන්න මේ විදිහට mark ටික තමයි එන්නේ ඔයාලට. එතන මේ කිසි පිළිවෙලක් විදිහට නැති විදිහට තමයි එන්නේ. එතනදී තිබ්බ ascending order විදිහට දෙන්න කියලා. එතකොට ascending order කියන්නේ මෙන්න මේ පොඩි එකේ ඉඳන් ලොකු එකට තමයි එතනදී වෙන්නේ. descending කියන්නේ වැඩි එකකින් ඉඳන් අඩු එකට. මේකදී ආවද ascending එක. එතකොට අපි ASC කියන එක තමයි use කරන්නේ. එතකොට අපි order by කියලා අපි දෙන්න ඕනේ. මොකද්ද වෙනස් වෙන්න ඕනේ mark එකට. ඒ mark එක ඕන අපිට මෙතන දෙන්න පුළුවන්. මෙන්න මේක තියෙන්නේ student exam mark record එකෙන් තමයි අපිට ඒකේ මාක් එක ගන්න ඕන. නැත්නම් අපිට කෙලින්ම මේම මාක් එක දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි
මේක අපි දාලා දෙන්න. එතකොට මේ විදිහට පොඩි එකකින් ඉඳන් ලොකු එකට ඒ මාක්ස් ටික ඔක්කොම හැදෙනවා. ඉතින් මේ විදිහට තමයි මේකේ ආන්සර් එක අපිට ගන්න පුළුවන් වෙන්නේ. එතකොට තර්ඩ් එකේ ඔක්කොම ইনফরমේෂන් හොයන්න කියලා ස්ටුඩන්ට්ස් ලාගේ. එතකොට කන්ඩිෂන් එකත් කියලා දෙනවා ලකුණු 40යි 80යි අතර ගත්ත මොකද්ද සබ්ජෙක්ට් එක වෙන්නේ මැතමැටික්ස් කියන සබ්ජෙක්ට් එක. එතකොට යාලා ඩේට් එකක් දෙනවා මෙන්න මේ කියන දවසේ ලකුණු ගත්ත ස්ටුඩන්ට්ස් ලාගේ ඩීටේල්ස් තමයි ඕනේ කියන එක. එතකොට අපිට මේ විදිහට මේ කූර එක අපිට අයින් කරලා කූර එක දා ගන්න පුළුවන් මේ විදිහට. එතකොට ස්ටුඩන්ට් ලාගේ ඩීටේල්ස් ටික අපි අර කලින් විදිහට ස්ටුඩන්ට්ස් ලාගේ ඒ ඔක්කොම ඩීටේල්ස් ටික දාගෙන තියෙනවා. එතකොට එක්සෑම් ඩේට් එක ඊට පෙන්නන්න. එතන සබ්ජෙක්ට් එක මොකද්ද, ජෙන්ඩර් එක මොකද්ද, ලාස්ට් නේම් එක, ෆස්ට් නේම් එක, ඉන්ඩෙක්ස් නම්බර් එක, කන්ටැක්ට් නම්බර් එක ටික ඔක්කොම පෙන්නන්න. ඒ කියන්නේ අපි ස්ටුඩන්ට් කියන ටේබල් එකේ ඊට පස්සේ අපි අර කලින් විදිහට විනර් ජොයින් කරගන්නවා ක්ලාස් එක. ඊට පස්සේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන එක, ඊට සබ්ජෙක්ට් එක, ඊට පස්සේ එක්සෑම් ටර්ම් එක, ඊළඟට එයාලා දීලා තිබ්බ කන්ඩිෂන් එක අපි දානවා මෙන්න මෙතනින්. එතකොට එයාලා දෙනවා සබ්ජෙක්ට් නේම් එක මෙන්න මේක වෙන්න ඕනේ. මොකද්ද මේක? සබ්ජෙක්ට් නේම් එක වෙන්නේ මැතමැටික්ස්. ඊට පස්සේ එක්සෑම් ටර්ම් එකේ දැන් ඩේට් එකක් කියලා දෙනවා මෙන්න මේ දවස්. ඊට පස්සේ අපි ඊළඟ ගන්න ඕනේ මාක් එකක්. එතකොට ඒකෙදි අපි අර කලින් කිව්වා වගේ මෙන්න මේ විදිහට ඕන මේක දාන්න පුළුවන්, නැතුව දාන්නත් පුළුවන් මාක් එක. ඒ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එක අපි දාලා ඒකේ මාක් එක ගන්නවා මෙන්න බිට්වීන් කියලා අපි දාලා 40 and 80 කියන එක ඒ කන්ඩිෂන් එකත් අපි දෙනවා. එතකොට දැන් මේකත් අපි එක්සිකියුට් කරගත්තම මෙන්න මේ විදිහට ලකුණු 40යි 80යි අතර ගත්ත ස්ටුඩන්ට් ලාගේ ඔක්කොම ඩීටේල්ස් ටිකක් දෙනවා. එයාලගේ ගත්ත මාක්ස් ටිකත් මෙන්න මේ විදිහට එනවා. එතකොට 40ට වැඩි 80ට අඩු කියන එක තමයි මෙතනදී කන්ඩිෂන් එක වෙන්නේ. එතකොට ඒකත් විදිහට අපි එක්සෑම් ඩේට් එකේ අදාළ දවසේ අදාළ සබ්ජෙක්ට් එක විදිහට අපි ෆිට කරගෙන තියෙනවා. ඉතින් මේක තමයි ඒකට ආන්සර් එක වෙන්නේ. පොත් එකෙන් අපෙන් අහලා තිනවා මේ ඔක්කොම ගත්ත මාක්ස් ටික ඩිසෙන්ඩින් ඕඩර් විදිහට හදන්න කියන්නේ මෙන්න මේ ගත්ත මාක් එක ඩිසෙන්ඩින් ඕඩර් ඒක මේ ගත්ත රිසල්ට් එකම තමයි ඩිසෙන්ඩින් ඕඩර් විදිහට හරවන්න කියලා තියෙන්නේ. ඒ කියන්නේ අපිට ඇසෙන්ඩින් ඕඩර් ඉන්නේ පොඩි එකකින් ඉඳන් ලොකු එකට. මේකදී අහන්නේ අපි ඇසෙන්ඩින් නෙමෙයි ඩිසෙන්ඩින් එක. කියන්නේ ලොකු එකකින් ඉඳන් පොඩි එක කියන්නේ මේ 70ට තමයි මුලින් වෙන්න ඕනේ. මේ 40 ඇතුළත 1 2 කියන මාක් එක තමයි යටටම යන්න. උතර මේකදී අපිට අන්තිමට කන්ඩිෂන් එක දාගන්න පුළුවන්. එයාලා කියලා තියෙන එක. ඒතර අපිට මේ විදිහට ඕඩර් බයි කියලා මාක් එක දෙන්න පුළුවන් ඩිසෙන්ඩින් ඕඩර් විදිහට view වෙන්න කියලා. එතන මේක අපි දීලා අපි දැන් මේක සරල විදිහට එක්සිකියුට් කරගන්න. මොකද අපි ළම කියනවා මෙන්න මේ කලින් දුන්න ක්වෙස්චන් එකේ එකම තමයි ඩිසෙන්ඩින් ඕඩර් විදිහට හරවන්න ඕනේ කියලා. ඉතින් අපි ඒකම ඩිසෙන්ඩින් ඕඩර් කරනවා. මේ විදිහට එක්සිකියුට් කරගත්තාන් පස්සේ ඔයාලට වෙන්න මේ 70.5 කියන එක උඩටම වෙලා තියෙනවා. එතන 44.1 පල්ලෙහාටම වෙලා තියෙනවා. ඒ කියන්නේ මේක ඩිසෙන්ඩින් ඕඩර් විදිහට හැදිලා තියෙනවා. මේ කලින් හිටපු ඒ ස්ටුඩන්ට්ස් ලාගේ ඩීටේල්ස් එක්කම. ඉතින් මේක තමයි ලාස්ට් එකට ආන්සර් එක වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්න දීලා කොහොමද අපි ඒ ටිකත් හදාගන්නේ කියන එක. ඉතින් අපි මේ විදිහම තවත් වීඩියෝ එකකින් හම්බෙමු.